Watson? Holmes. What the Watson karanni? Oy X-Files ege theme music ege ned? Oh Holmes. Ha. Ega whistle gahanne pa. Mokada da nikan eyalawa promote karanne api? Mama kalpana kare Holmes. Ha. Narakada apita theme music ekak hadawa gattana. Ha? Mokada etakota music ek eheddima මිනිසුන්ට අපිව මතක් වෙනවා. වොට්සන්, ඔය තේරුමක් නැති වැඩවලට වීදම් කරන්න මගේ ගාව සල්ලි නැහැ. තේරුමක් නැත්තේ ඇයි? දැන් බලන්න, කව්බෝයිට තියෙනවා. ඈ, ජෝන් සීනට තීම් මියුසික් එකක් තියෙනවා. එතකොට ගෝඩ් ෆාදර් ෆිල්ම් සීරීස් එකේ මේ ඔය තීම් මියුසික් එක තියෙනවා. මොකද? ඇයි අර තියෙන්නේ පොඩ්ඩක් ඉන්නකෝ මම දාලා පෙන්නන්නේ. දැක්කද? අන්නේකනේ දැන් බලන්න. එතකොට නයිට් රයිඩර් තියෙනවා. නයිට් රයිඩර් බලන්න. ටක් ටක දෙඟ ටක් ටක් කරක දෙඟ දෙඟ ටක් ටක දෙඟ ටක් ටක කරක දෙඟ ටක් ටක් ටක දෙඟ ටක් ටක කරක දෙඟ ටක් ටක දෙඟ ටක් ටක කරක දෙඟ ටක් ටක දෙඟ ටක් ටක. එයාෝ නට නට. ඒ වගේ දැන් ඔය කොතම තියෙනවනේ. මම නම් කියන්නේ අපිත් මේ ෂර්ලොක් හෝම්ස්ට ටීම් මියුසික් එකක් හදමු. හදවගමු. එහෙමද? ඔව්. මගේ ඉන්නවා මියුසික් කරන යාළුවෙ. මිනිහා ඔය පෞගී කාලේ මල් සින්දු එහෙම කරලා ගොඩක් ජනප්‍රිය වුණා. මිනිහට කියලා කරවගන්න පුළුවන් අපිට අඩු ගානකට. මල් සින්දු? ඔව්. මල් සින්දු වලට මියුසික් කරපු එක්කෙනෙක්. ඔව්. එයාට දීලා මේ ෂර්ලොක් හෝම්ස්ට ටීම් මියුසික් එකක් ටීම් එකක් හදවගන්න. ඔව්. වොට්සන් උඹ වොට්සන් නෝන නම් මන් දණී කරන වැඩි ඈ නිකවද වගේ මොකද්ද ඔය හෝම්ස් ඕම කිව්වට පොඩ්ඩක් මට මම මේ කොහොමාරි හෝම්ස් ගේ ඔළුව හදන්න ඕනේ මේක කිරෙන තැනට මොන වගේ මියුසික් එකක්ද හරියන්නේ ඒකෝ වොට්සන් හෝම්ස් මොකෝ මේ ඔබ කරන්නේ මම මේ තාමත් බලන්නේ හෝම්ස් අපිට හරියන්නේ මොන වගේ ටීම් මියුසික් එකක්ද කියලා ඕ මම කියන්නේ හෝම්ස් මේකයි අපි ෂර්ලොක් හෝම්ස්ට ටීම් මියුසික් එකක් හදලා ටැග් ලයින් එකක් එහෙම දාලා හොඳ මාකටිං පාරක් දුන්නොතින් අපිට පුළුවන් රහස් පරීක්ෂක වැඩ ටිකක් වැඩිපුර ගෙන්න ගන්න අනේ වන්දා අනේ වන්ද කියන්නේ මොකද දැන් ගොඩක් අයට ෂර්ලොක් හෝම්ස් අමතක වේගෙන යනවා කාල මේ කාලේ. හරි වොට්සන්. අම්මා අප්පවත් අමතක වෙන මේ කාලේ. නෑ අමතක කරන මේ කාලේ. ෂර්ලොක් හෝම්ස් අමතක වෙන එක අහන දෙයක් නෑනේ. ඒ වුණාට හෝම්ස් අපි මේ වෙලාවේ Facebook page එකක් එහෙම හදලා පුළුවන් නම් website එකක් එහෙම හදවලා පොඩි campaign එකක් රන් කරවලා ෂර්ලොක් හෝම් කියන බ්‍රෑන්ඩ් එක රීලොන්ච් කරලා ගමු. වැඩ ටිකක් වැඩිපුර ආවත් කාටද? වොට්සන් වැඩ කොච්චර ආවත් එකපාරට කරන්න පුළුවන් එක වැඩක් විතරයි. අනික මෙතන වැඩ වැඩි වුණා කියලා වෙන කවුද ඉන්නේ අපි දෙන්න විතරනේ. නේ අනිත් එක දැන් ඔයත් හවසට ප්‍රයිවට් ප්‍රැක්ටිස් කරන්න යනවනේ. වොට්සන් තේරුම් ගන්නකෝ. නිකවද වගේ හෝම්ස් කියන කතාවෙත් යම්කිසි සත්‍යක් තියෙනවා. වැඩ කොච්චර ආවත් වැඩ කරන්න ඉන්නේ අපි දෙන්න විතරනේ. අනිත් එක වැඩ කොච්චර තිබුණත් එකපාරකට කරන්න පුළුවන් එක වැඩයි. ඒක තමයි කියන්නේ. ඒක නෙමෙයි හෝම්ස්. ඒ බාල් මොකද්ද? හෝම්ස් ගෙන් පස්සේ මේ රහස් පරීක්ෂක වෘත්තිය අභාවයට යන්න නොදී නරකද ගෝලයක් දෙන්නේ හදලා ගත්තා. වොට්සන් මම ඔය ගෝලේව හදන වැඩේට එච්චර ආසමිනියෙක් නෙමෙයි.
මොකද ගෝලය හැදුවට පස්සේ මට බයයි උන් මේ හෝම්ස්ට වඩා උන් ප්‍රමෝට් වෙයි ජනප්‍රිය වෙයි එතකොට හෝම්ස්ගේ තැන නැති වෙයි කියලා එහෙම කන්නේ ඒක හැම එකටම කියනවා නෑ නෑ එහෙම නෙමෙයි ගෝලය හැදුවට පස්සේ මට බයයි අවසානයේ මාව ගෝලීකරණයට ලක් වෙයි කියලා ගෝලීකරණයට යට වුණොත් ඉවරනේ අනේ මන්ද කොහොම නමුත් හෝම්ස් මේ මට නම් පේන එක දෙයක් තියෙනවා මම මේම කිව්වා කියලා විරසක වෙන්න එපා මොකද්ද අපි දෙන්න මේ රහස් පරීක්ෂක වැඩ කර කර දැන් මෙච්චර කාලයක් හිටියා මෙතෙක් කල් අපිට ගොඩ යා ගන්න බැරි වුණා ඔව් ඉතින් හැබැයි ඉතින් අපේ අපි කරපු රහස් පරීක්ෂක වැඩ ගැන පොත්පත් ලියලා ගොඩක් දෙනෙක් ගොඩ ගියා අය මේ ආතර් කොනන් ඩොයිල් එහෙම තනි කර ගොඩ ගියානි වොඩ්සන් ගොඩ යාමක් කියලා ඔබ අදහස් කරන්නේ මොකද්ද නෑ ඉතින් මං කියන්නේ මමයි ඔයයි තමයි මේ තාම කෝඩ් බෑ ඇඳගෙන පයිප් එවුරවුර බස්තමෑන ඇන තොප්පිය දාගෙන එහෙමේ යන්නේ ඉතින් අපි ගැන කතා ලියපු මිනිස්සු ඔක්කොම දැන් බලන්නකො පදින වාහන දිහා බැලුවාම පේනෝ හීලෙනෝ අනේ වොඩ්සන් ඈ පයින් යන්න බැයි නම් යන තැනක අඳාඳා ඉන්න නැතුව ගිහිල්ලා ඔයත් වාහනයක් ගන්නකො ඔයා ડોක්ටර් කෙනෙක්නේ ඈ වාහන පර්මිට් එක හම්බෙනවනේ ඔයාට ඉතින් ඒක වාහනයක් ගන්නකො කරදර කරන්නේ නේතු වදයක් වෙන්න බා වොඩ්සන් අපේ අලුත් පරීක්ෂණ වැඩවලට තොරතුරු ටිකක් ඕන කරලා තියෙනවා මට බෑ හෝම්ස් ඈ ඔයා ගිහින් එන්න බෑ ඇයි එන්න බැරි අපි අද වෛද්‍ය නිලධාරීන් සේරම සංකේතාත්මක වැඩ වර්ජනයක මම ඔයාගෙන් අහන්න කියලා හිටියේ මේ මෙච්චර කාලයක් එකට හිටියම නිසා මොකද්ද මට අවස්ථාවක් ආවා මේ වෙළඳ දැන්වීමක රඟපාන්න ඒකට ඔබේ අකමැත්තක් නැති වෙයි කියලා මං හිතෙනවා මොකද්ද වෙළඳ දැන්වීම වොඩ්සන් ඒක ඇවිල්ලා මේ නවීන තාක්ෂණය මුසු කරගනිමින් හදපු නිවසේ ආරක්ෂාවට සවි කරන ආරක්ෂක උපකරණයක් සොරහතුරන්ගෙන් මේ ආරක්ෂාවෙන් ඒ උපකරණේ ආධාරයෙන් නිවසට හොරෙන් පැනපු ඕනම හොරෙක්ව අල්ල ගන්න පුළුවන් ඔන්න ඔය වගේ අටමගල් නිසා තමයි මේ රහස් පරීක්ෂක වෘත්තියට කනකොකා හැඬුවේ ඈ CCTV ගියයි අරගයි ගියයි මේකයි ගියයි හෝම්ස් ඔබ මොකද කියන්නේ මම ඒ වෙළඳ දැන්වීම රඟපාන්න බාර ගන්නද දන්නේ නෑ ඉතින් මේ දවස්වල අතේ මිටෙත් එච්චර සරු ගාණක් නැති නිසා කමක් නෑ වොඩ්සන් මේ එහි රඟපාන්නේ ප්‍රශ්නයක් නෑ කවුරු විදියටද ඔබ එහි රඟපාන්නේ හොරෙක් විදියට මොකක් හොරෙක් නේ හොරෙක් නෙමෙයි මෝඩෙක් වගේ රඟපාන එකක් ඉල්ලගෙන බෙයිද ගොනෙක් වගේ හරි ඇයි යකෝ නිකවද වගේ වොඩ්සන් හෝම්ස් මොකද වොඩ්සන් මම මේ අහස පොලව ගැටලන්න වගේ කල්පනා කරන්නේ මොකක් හෝම්ස් මොකද මම මේ අහස පොලව ගැටලන්න වගේ කල්පනා කරන්නේ සෝරි වොඩ්සන් මගෙන් අහන්න ඕන එක මම වොඩ්සන්ගෙන් ඇහුවා වගේ මට තේරෙන්නේ ඒක තමයි මේ ඒක නෙමේ වොඩ්සන් අර හට්ටි වීදියේ රහස් පදුමගේ අභිරහස් මිනී මෙරුම ගැන හොයන්න අපිට බාර දුන්න පවුලූෂා පියදෝර් මෙනවිය මට අද උදේ දුරකථන ඇමතුමක් දුන්නා වොට්සන්ට කිව්වාම මොකද වොට්සන් පවුලූෂා පියදෝර් මෙනවියගේ පිස්සා මාව කටහඬක් කළා වොට්සන් මට තේරෙනවා වෙලා තියෙන දේ මොකද වෙලා තියෙන විනායිති වෙලා තියෙන්නේ ඇගේ පිස්සා හෝම්ස්ව කටහඬක් කරපු එකනේ ඒකට මොකද මේ හෝම්ස් මම මේකයි කියන්නේ මේ ගොඩ බලන් ඉඳලා මම මේ ගැන මම කතා කරන්නේ මොකද්ද හැමදාම අපි මේ රහස් පරීක්ෂක වැඩ කර කර රහස් විසඳ ඉඳලා හෝම්ස්ට දැන් ටිකක් මහන්සි වගේ අපි දෙන්නත් එක්ක කොහේ හරි යමුද දුරකට නිවාඩුවකට මම දන්න හොඳ හොටෙල් එකක් තියෙනවා මෙහෙ මේ හපුටලේ අපි දෙන්නත් එක්ක හෝටලෙට ගිහිල්ලා හොඳට එන්ජොයි කරමු විවේකීව ඉමු වොඩ්සන් ඈ ඇයි මේ මොකද්ද ඔබ කිව්වේ
අපි දෙන්නත් එක හොටෙල් එකකට යක්. වොඩ්සන් ඔබ වෙනස් වෙලා. ඈ මම කවදාවත් හිතුවේ නැහැ ඔබ ඔය වගේ පහත් තත්යකට වැටෙයිලු වැටිලා මට ඔය වගේ යෝජනාවක් කරාවි කියලා. ඈ හොටෙල් එකට යන්න මේ අපි දෙන්න මාත් එක හොටෙල් එකට යන්න තමයි දැන් ඔයාලට ඕනේ කරලා තියෙන්නේ. ඔය හොම්ස් හොම්ස් නමවත් කියන්නේ වමගේ. කැත යෝජනා. මට මම කවුරු කියලා නේ දැන් ඉන්නේ හෝටල් එකේ දැන කතා කරන්නේ මට හොම්ස් ඔබ සිතන විදිහ දෙයක් මෙතන නෑ බෑ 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 මට තවත් ඔබත් එක්ක ඉන්න බෑ කොහොමද මේ අහන්නකො ඒ බයි බයි ඊයා ඊයා මම වලන්නත් දෙපා ඊයා හොම්ස් ඒ බයි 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 මගව දෙන්න බා හොම්ස් කී කියන්නේ අහන්නකො පැටියෝ පැටියෝ හොම්ස් ඊයාල ඔදරි අර නිකු යකො මූ බලහන්කෝ දිනපතා ලෙට් වීඩියෝ නරඹන්න එහත බටන් එක ක්ලික් කර සිල් FM subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.